තව ටික කාලෙකින් මම මිය දේවි පුතේ, මාව ගිහින් දාන්න එපා වැඩිහිටි නිවසේ. කොළොම්පුරේ නුඹේ ගෙදර පහළ කාමරේ, මාව තියාගන්න බැරිද රත්තරන් පුතේ. ලොකු දුවගේ ගෙදරට හිටියා බොහෝ කල්, එහෙ ඉන්න හැම දෙනාට මාව ලොකු බරක්. මැරෙන්න මොහොතක නුඹේ ළඟ ටිකක් තියාගන්න පුළුවන් නම් පුතේ ලොකු පිනක්. තව ටික කාලෙකින් මම මිය දේවි පුතේ, මාව ගිහින් දාන්න එපා වැඩිහිටි නිවසේ. කොළොම්පුරේ නුඹේ ගෙදර පහළ කාමරේ, මාව තියාගන්න බැරිද රත්තරන් පුතේ. අපි ඔක්කොම එකට හිටිය කාලෙ මතකද? මං කැව්වම විතරයි පුතු කෑවේ බත් ටික. සාංකාව වගේ පුතේ ඔයා නොදැක්කම, ගමට එන්න පුතාගේ සුදු මූණ බලන්න. තව ටික කාලෙකින් මම මිය දේවි පුතේ, මාව ගිහින් දාන්න එපා වැඩිහිටි නිවසේ. කොළොම්පුරේ නුඹේ ගෙදර පහළ කාමරේ, මාව තියාගන්න බැරිද රත්තරන් පුතේ..